SLT within online learning සහ online working සඳහා ඇදහිය නොහැකි data දීමනා GB 30ක් රුපියල් 195යි GB 100ක් රුපියල් 490යි අඩුම මිලට වැඩිම data SLT වෙතින් කොරෝනා වෛරසය 99.9ක් දක්වා විනාශ කිරීමට උපකාරී වන Surf Excel Hygiene Boosters. අයිබෝන බෙක්වන්නේ අද දෙරන මධ්‍යහන ප්‍රධාන පුවත් විකාශය සමගින් ප්‍රථමයෙන් අප අවධානය යොමු කරන්නේ පුවත් ශීර්ෂ පාඨ වෙතටයි. මෙරට සමස්ත කොවිඩ් ආසාදිත මරණ 74ක් දක්වා ඉහළට. ගත වූ දින 20ක් තුළ මරණ 54ක්. කොළඹ කොවිඩ් අවදානම තවදුරටත් මහ බැංකු ආපන ශාලා සේවකයෙකුටත් කොවිඩ්. පාසල් ඇරඹීමේදී ගැටලු රසක්. විධිමත් වැඩපිළිවෙලක් සකස් කරනතුරු 11න් ඉහළ පන්ති පමණක් අරඹන්න ගුරු වෘත්තීය සමිතිය රජයට බල කරයි. අයවැය දෙවන වර කියවීමේ ඡන්ද විමසීම අද පස්වරුවේ විපක්ෂ නායකවරයාගේ ප්‍රශ්නයකින් මැති සභය උණුසුම් වෙයි. ඇල්කොහොල් අඩංගු හෑන්ඩ් සැනිටයිසර් භාවිත කරන්න. ලෙඩ රෝග ඇති කරන විෂ බීජවලට එරෙහිව සටන් කරන්න. හඳුන්වා දීමේ මිල රුපියල් 350යි. මෙරටින් වාර්තා වන සමස්ත COVID-19 ආසාදිත මරණ සංඛ්‍යාව 74ක් දක්වා ඉහළ ගොස් තිබෙනවා. ඒ කොම්පංජ වීදිය ප්‍රදේශයේ පදිංචි 70 හැවිරිදි පුද්ගලයෙකු ජීවිතක්ෂයට පත්වීමත් සමගයි. කොළඹ දෙක ප්‍රදේශයේ පදිංචි 70 හැවිරිදි පුද්ගලයෙකු COVID-19 ආසාදනයෙන් ඊයේ ජීවිතක්ෂයට පත්වීමත් සමග මෙරට සමස්ත COVID මරණ සංඛ්‍යාව 74ක් දක්වා ඉහළ ගියා. කොළඹ ජාතික රුහලේ ප්‍රතිකාර ලැබමින් සිටියේදී මොහු මිය ගොස් ඇත්තේ COVID-19 ආසාදනය නිසා උත්සන්න වූ හෘද රෝගී තත්ත්වයක් හේතුවෙන්. මේ දක්වා මෙරටින් හඳුනාගෙන ඇති සමස්ත COVID-19 ආසාදිතයින් ගණන 19280ක් දක්වා ඉහළ ගොස් තිබෙනවා. ඒ ඊයේ හඳුනා ගැනුණු නව ආසාදිතයින් 435 දෙනාද සමගයි. තවදුරටත් වැඩිම ආසාදිතයින් සංඛ්‍යාව කොළඹ දිස්ත්‍රික්කයෙන් වාර්තා වන අතර ඊයේ හඳුනාගත් ආසාදිතයින් සංඛ්‍යාව 160ක්. ඊට අමතරව ගම්පහ දිස්ත්‍රික්කයෙන් ආසාදිතයින් 71 දෙනෙක් සහ කළුතර දිස්ත්‍රික්කයෙන් ආසාදිතයින් 21 දෙනෙකු ඊයේ හඳුනාගත් ආසාදිතයින් අතරට අයත්. මේ අතර ශ්‍රී ලංකා මහ බැංකුවේ ආපන ශාලා සේවකයෙකුට COVID-19 වෛරසය ආසාදනය වී ඇතැයි තහවුරු වී තිබෙනවා. මේ හේතුවෙන් ඔහුගේ ආශ්‍රිතයින් ලෙස හඳුනාගත් මහ බැංකු අධිපතිවරයාද ඇතුළුව නිලධාරීන් කිහිප දෙනෙකු ස්වයං නිරෝධායනය සඳහා යොමු කර සිටිනවා. ඔවුන්ගේ PCR පරීක්ෂණද සිදු කර ඇති අතර ඔවුන්ට වෛරසය වැළඳී නැතැයි තහවුරු බව එහි ප්‍රකාශකයෙකු සඳහන් කළා. මේ අතර බණ්ඩාරගම සෞඛ්‍ය වෛද්‍ය නිලධාරී කොට්ටාශයට අයත් අටලුගම ප්‍රදේශයේ ග්‍රාම නිලධාරී වසම් 8ක සීමාව හුදකලා කිරීමට තීරණය කළ බව කළුතර දිස්ත්‍රික් සෞඛ්‍ය සේවා අධ්‍යක්ෂවරයා පවසනවා. ඒ අටලුගම ප්‍රදේශයේ ඊයේ සිදු කළ අහඹු PCR පරීක්ෂණ මගින් ආසාදිතයින් 17 දෙනෙකු හඳුනා ගැනීම හේතුවෙන් මේ අතර කොළඹ IDH රෝහලේ ප්‍රතිකාර ලැබමින් සිටියේදී සිය දරුවාද රැගෙන ඇහැලියගොඩ ප්‍රදේශයට පලා ගිය කාන්තාව තවමත් සොයා ගැනීමට හැකි වී නැහැ. ඇගේ දරුවා ඥාතීන් වෙත බහර දී තිබේදී ඊයේ හමු වුණා. කාන්තාව ඇහැලියගොඩ ප්‍රදේශයේ පිහිටි සිය නිවසටත් තවත් ඥාතියෙකුගේ නිවසටත් පැමිණ තිබීම හේතුවෙන් එම නිවාස දෙකෙහිම සමාජිකයින් 10 දෙනෙකු පමණ ස්වයං නිරෝධායනය සඳහා යොමු කිරීමට සෞඛ්‍ය අංශ අද පියවර ගත්තා. අදාළ කාන්තාව කිරිඇල්ල ප්‍රදේශයේ සිට එපිටවෙල ප්‍රදේශයට පැමිණ තිබූ ත්‍රිරෝද රථ රියදුරද නිරෝධායනය සඳහා යොමු කර තිබෙනවා. එමෙන්ම ඇය කිරිඇල්ල නගරය දක්වා පැමිණි බස් රථයද හඳුනාගෙන ඇති අතර එහි රියදුර සහ කොන්දොස්තර නිරෝධායනය සඳහා යොමු කෙරුණා. අදාළ බස් රථයේ ගමන්ගත් සෙසු පිරිස් නිරෝධායනය සඳහා යොමු කිරීම සඳහා ආරක්ෂණ කටයුතු ආරම්භ කර ඇති බව පොලිසිය සඳහන් කළා. මේ අතරම කාන්තාව ඇහැලියගොඩ හිඳුරංගල ප්‍රදේශයට පැමිණ ඇති බවට තොරතුරු වාර්තා වීමත් සමග එම ප්‍රදේශයේ සෝදිසි මෙහෙයුම් අද සිදු වෙනවා. දැන් මෙහෙට ගියේ එතනින් තමයි දරුමෝට කෑවේ වරෙන් ගියේ. ඔය පැත්තට ගියේ. පල්ලෙහාට ගියේ. කොහෙද? මෙතනින් මෙහෙම ගියේ. ඔව් අර හිඳන් කෑවේ. කළු පාට සිලික් සායක් වගේ දැක්කේ තෙමිලා තියෙන හොඳට. මෙන්න මෙතන දැක්කේ. ඔයාලට යන්න ගියනම් මේටි කියලා යත්තේ අනිවාර්යෙන්ම. IDH රෝහල කියන එක අපි හැමෝම කැමැත්තෙන් කෙනෙක් තියෙන තැනක්. එතකොට කවුරු හරි රෝහලට නොදන්වා රෝහලෙන් එළියට යෑම අපිට අනියත බියක් නිසා ඇතුණාද කියන එක සැකයක් පහළ වෙනවා. ඒක නිසා අපි හිතනවා මේ සියල්ල මේ රෝගය ගැන දැනුවත්ව හරි ආකාරයකට රෝගයට ප්‍රතිචාර දැක්වීම වැදගත් කියන එක.
මෙතර විදේශයන්හි සිටින ශ්‍රී ලාංකිකයින් 417 දෙනෙකු අද අලුයම කටුනායක ගුවන්තොටුපළින් දිවයිනට පැමිණ තිබෙනවා. ඒ අතර දෝහා කටාර්හි සිට 338 දෙනෙකු, චෙන්නයිහි සිට 58 දෙනෙකු, ඩුබායිහි සිට පැමිණි 21 දෙනෙකු අයත්. PCR පරීක්ෂණ වලින් අනතුරුව ඔවුන් නිරෝධායන මධ්‍යස්ථාන වෙත යොමු කිරීමට පියවරගෙන තිබෙනවා. සමස්ත ආසාදිතයින් 19280 දෙනාගෙන් 13270 දෙනෙකු සුවය ලබා මේ වන විට රෝහල් වලින් පිටව ගොස් අවසන්. ඒ අනුව ආසාදිතයින් 5935 දෙනෙකු තවදුරටත් ප්‍රතිකාර මධ්‍යස්ථානවල පසුවනවා. ප්‍රතිකාර ලබන ආසාදිතයන්ගෙන් වැඩි පිරිසක් පූනානි අතරමැදි ප්‍රතිකාර මධ්‍යස්ථානයේ ප්‍රතිකාර ලැබමින් සිටින අතර එම සංඛ්‍යාව 711ක් වෙනවා. ලංකාවේ පළමුවරට හඳුන්වා දෙන මැලිපන් වෙජික්‍රැක ක්‍රංචි වෙජි. විධිමත් වැඩපිළිවෙලක් සකස් කරන තුරු එළඹෙන සඳුදා සිට 11, 12 සහ 13 ශ්‍රේණි පමණක් ආරම්භ කරන ලෙස ගුරු වෘත්තීය සංගම් රජයෙන් ඉල්ලා සිටිනවා. අද දෙරණ බිග් ෆෝකස් වැඩසටහනට එක්වෙමින් ඔවුන් සඳහන් කළේ කොවිඩ් ව්‍යාප්තිය සිදු වූ පසුගිය වර පාසල් ආරම්භයේදී ක්‍රියාත්මක වූ විධිමත් වැඩපිළිවෙල මෙවර ක්‍රියාත්මක නොවන බවයි. පාසල් නැවත දැන් වෘත කරන්න දැන් මේගොල්ලෝ තීරණය කරලා තියෙනවා දැන් එළඹෙන 23 වෙනිදා. එහෙම නම් ඉතින් අපි මේ කතා කරන මොහොතේ පාසල් වල ගිහිල්ලා විෂ බීජාරණ ක්‍රියාවලියක් යන්න ඕනේ. ඒක මොකොත් වෙන්නේ නැහැ. ඒක මොකොත් වෙන්නේ නැහැ. කිසිම සලස්මක් නැතුව තමයි මේක යෝජනා කරලා තිනවා. එකපාරටම ගහින් ගෙඩියෙන්න වගේ ඉස්කෝල අරින්න ළමයි එවන්නේකට දෙමව්පියොත් එවන්නේ නැහැ. එවන්න දෙමව්පියෝ දැනුවත් කරලා පාසල් සම්බන්ධයෙන් කමිටුපත් කරලා ඒ විදුහල්පතිවරු ඒ අභියෝගයට මුහුණ දෙන්න. එතකොට හෙට අනිද්දා උදේ ළමයි ඉස්කෝලේ එන්න ඕන. ඔව්. දැන් මේ වෙන විට ඒ පාසල් වල විදුහල්පතිවරු සහ ගුරුවරු සූදානමින් ඉන්න දරුවෝ. ඒ කියන්නේ බස් රැට පළාතෙන් පිටත. පළවෙනි කොවිඩ් රැල්ලෙන් පස්සේ පාසල් විවෘත කරද්දී චතුර යම් සැලැස්මක් වැඩපිළිවෙලක් එක්ක තමයි මේක කැඳෙව්වේ. ඒ වගේම තමයි යම් කාලයක් තිබුණා උන්ට මේක සැලසුම් කරගන්න. හැබැයි දැන් තියෙන්නේ ගිය බ්‍රහස්පතින්දා. පෙරේදා තවස් වරුවේ තමයි කියන්නේ සඳුදා පාසල් පටන්. ඒක දවස් 3යි තියෙන්නේ. ඒ වගේම තමයි දැන් මේ කියනවා මෙන්න මේ කමිටු හදන්න කියලා. දැන් මේ ලේකම්තුමාගේ ලිපිය මාසතු තියෙන්නේ. ප්‍රදේශීය සෞඛ්‍ය වෛද්‍ය නිලධාරී, මහජන සෞඛ්‍ය පරීක්ෂක, ග්‍රාම නිලධාරී, පොලිසිය ප්‍රාදේශීය ප්‍රවාහන අධිකාරී නියෝජිතයන්. දැන් මේ දින 3ක් ඇතුළත මේ PHI මහත්තුරුන්ට MOH ඩොක්ටර්ට ඔහුට අදාළ බල ප්‍රදේශයේ සියලු පාසල් වල කමිටු හදන්න පුළුවන්. හදන්න බෑ. එතකොට දැන් අපි ගත්තොත් දැන් ලංකාවේ පාසල් 10174න් බස්නාහිර පාසල් 1560ක් විතර තියෙනවා. ඒ හැර පාසල් 8000කට ආසන්න ප්‍රමාණයක් විවෘත කරනවා දැන් මෙතන. කුඩි පාසල් විතරක් නෙවෙයි. අතරම අපි නුවර ගත්තොත් නුවර ධර්මරාජ මහාමායා හයිස්කූල් දරුවෝ ගොඩක් ඉන්න පාසල් විවෘත වෙනවා. ළමයි 43 ලක්ෂයක් ළමයි 9 ලක්ෂයක් විතර බස්නාහිර පළාත තියෙනවා. අනිත් අය ඔක්කොම නිරාවරණය වෙනවා මෙතනදී. අපි දෙමව්පියන්ට සහතිකයක් දෙන්න ඕනේ අධ්‍යාපන අමාත්‍යාංශ රජය පාසලට ළමයා එව්වොත් ළමයාට කොවිඩ් අසාධනයක් වෙන්නේ නැහැ. පාසල ආරක්ෂිතයි කියන එක රජය සහතිකයක් දෙන්න ඕනේ. ඒ සහතිකයට අදාළ වැඩපිළිවෙලක් තමයි අවශ්‍ය. එතකොට 23 ඉස්කෝල පටන් ගන්න තීරණය කරනවා. ඉස්කෝල නිවාඩු දෙන්න තියෙන්නේ දෙසැම්බර් 23. සති 4යි. එතකොට දැන් පළවෙනි සතියේ එක කණ්ඩායමක් එනවා, දෙවෙනි සතියේ ඊළඟ කණ්ඩායම වෙනවා. එතකොට ළමයාට තියෙන්නේ සති 2යි. නමුත් ඉතින් වැඩපිළිවෙල හදලා තව සතියක් දාලා සති 3 ඉස්කෝලේ තියන්න තියෙන්නේ. මොකද දැන් කලින් සැලසුම තිබුණා කියන එක අදාළ නැහැ. මේකට දැන් අලුතින් සැලසුමක් ඕනනේ. දැන් අලුත් තත්ත්වයක්නේ. ඩිපියේ නිවේදනයේ තියෙනවා බස්නාහිර පළාත ඇතුළට එන්නත් බෑ, ඉන් බැහැරට යන්නත් බෑ. හුදේකලා පොලිස් බල ප්‍රදේශ තුලට හෝ ඉන් බැහැරට ශිෂ්‍යයන් අධ්‍යයන හා අනධ්‍යයන කාර්ය මණ්ඩල වල සංචරණය සිදු නොකළ යුතු බව අවධාරණය කරනවා. සමහර පන්තිවල ළමයි 10ක් 15ක් ඉන්න පුළුවන් මේ ප්‍රදේශ වලින් එන. ඒකට ඔවුන්ට එක පැත්තකින් මේ අධ්‍යාපන හැම වෙනවා. මේකට අදාළව එහෙනම් ඒ දරුවන්ට මොකක්ද හදන වැඩපිළිවෙල? මම එකඟ වෙනවා මේ ගුරුවරු සහ විදුහල්පතිවරු සම්බන්ධ දීර්ඝකාලීන අත්දැකීම් තියෙන පිරිසක් වෘත්තීය සමිතිවල ඉන්න. ඉතින් ඒ අය කැඳවලා ඒගොල්ලෝගේ උපදෙස් ගත්තා නම් දෝෂාරෝපණය රජයේ පැත්තෙන් අධ්‍යාපන අමාත්‍යාංශයට එන්නේ නැහැ. ඇත්තටම ජනාධිපති කාර්යසාධක බලකායේ අත්දැකීම් වල හසල පුද්ගලයෝ ඉන්නවාද කියන මම දන්නේ නැහැ. මේ අරගෙන තියෙන තීරණයක ඒ ප්‍රාථමික පාසල් පටන් ගන්න නැහැ. දැන් 10න් ඉහළ පටන් ගන්න. එතකොට ඒ ගුරුවරු එන්න ඕනේද නැද්ද? පැහැදිලිව ප්‍රකාශ කරලා නැහැ. දැන් බස්නාහිර පළාත ඉස්කෝලේ පටන් ගන්න නැහැ. දැන් පටන් ගන්න නැති වුණාම ඒ ළමයින්ගේ අධ්‍යාපනයට මොකද අපි කරන්නේ? දෙසැම්බර් මාස 23 ඉස්කෝලේ වැවුවට පස්සේ ළමයින්ව සමත් කරන්න ඕනේ ඊළඟ පන්තියට. ලොකු ප්‍රශ්න. එතකොට දැන් ඒක සමත් කරන්නේ කොහොමද අපි? අවම තරමින් 23 වෙනිදාට අවම තරමින් 6 13 කියන එක වෙනුවට 11 13 ශ්‍රේණිය වලටවත් සීමා කරලා වැඩිහිටි දරුවෝ ඒ දරුවන්ගෙන් මේක ආරම්භ කරලා පැන නගින තත්ත්වයන් මත ඊළඟ අධීරකදී අඩුම තරමේ සතියකටවත් කල් දාන්න පුළුවන්කම තියෙන අනිත් පන්ති විවෘත කරන එක සම්බන්ධයි. 2021 අයවැය දෙවනවර කියවීමේ ඡන්ද විමසීම අද පස්වරු 5ට පැවැත්වීමට නියමිතයි. අයවැය කාරක සභා අවස්ථාව හෙවත් අයවැය 3 වනවර කියවීම ලබන 23 වනදා සිට දෙසැම්බර් මාස 10 වනදා දක්වා පැවැත්වෙනවා. මේ අතර අයවැය දෙවනවර කියවීමේ විවාදය අද සිව්වන දිනටත් පාර්ලිමේන්තුවේදී ආරම්භ කෙරුණා.
අයවැය දෙවනවර කියවීමේ විවාදය අද සිව්වන දිනටත් පාර්ලිමේන්තුවේදී ආරම්භ කිරීමට පෙර විපක්ෂ නායක සජිත් ප්‍රේමදාස මහතා පාර්ලිමේන්තුවට ඉදිරිපත් කළ යෝජනා සහ ප්‍රශ්න කිහිපයක් හේතුවෙන් සභාව උණුසුම් මුහුණුවරක් ගත්තා. මම මේ අවස්ථාවේ යෝජනා කරනවා රාමඤ්ඤනිකායේ මහානායක මහවිපාණන් වහන්සේ අපවත් වෙලා සිටින මොහොතක පාර්ලිමේන්තුව හැටියට විනාඩියක නිශ්ශබ්දතාවයක් මේ අවස්ථාවේ ඒක වෙනම යෝජනාවක් වගින් කරන්න තමයි තියෙන්නේ. විනාඩියක නිශ්ශබ්දතාවයක් මේ අවස්ථාවේ පවත්වමු. මොකද ඒකේ වරද? අපේ කිසිම විරුද්ධයක් නැහැ. නමුත් වඩා හොඳ දේ සභාව කල් තබන්න පෙර අපි සභාවේ යෝජනාවක් හැටියට අද සවස සම්මත කරමු. මේක ගැන ඇයි තර්ක විතර්ක කරන්නේ? විනාඩියක නිශ්ශබ්දතාවය. ඊට වඩා පිළිවෙලයි යෝජනාවක් සම්මත කරලා යවන්නේ. අපි විනාඩියක නිශ්ශබ්දතාවය තියෙනවා. ඒකට විරුද්ධ වෙන්න එපා. මේක සම්ප්‍රදායක්. කතානායකතුමාගේ නිවේදනයේ විපක්ෂ නායක ගරු සජිත් ප්‍රේමදාස මහතා විසින් ස්ථාවර නියෝග 27 දෙක ප්‍රකාරව COVID-19 වසංගත තත්ත්වයන් පිළිබඳ ප්‍රශ්න අඩංගු ප්‍රකාශයක් මා වෙත යොමු කරන ලදී. එකී කරුණු මෙයට පෙර අවස්ථා ගණනාවකදීම මෙම ගරු සභාවට ඉදිරිපත් කර ඇති අතර ගරු සෞඛ්‍ය අමාත්‍යතුමිය විසින් විස්තරාත්මක ලෙස පූර්ණ පිළිතුරු සපයා ඇත. එකම කරුණ සම්බන්ධයෙන් කෙටි කාලයක් තුළදී විපක්ෂ නායකතුමා විසින් COVID-19 පිළිබඳ ප්‍රශ්නයක් සභාවේ කිරීම සුදුසු නොවන බව එතුමාට කාරුණිකව දැනුම් දීමට කැමැත්තෙමි. අහන්නේ PCR යන්ත්‍ර ගැන, වෙන්ටිලේටර් ගැන, අලුතෙන්ම නිර්මාණය වුණු එන්නත් ගැන. මේ කරුණු කාරණා පිළිබඳව මම මීට පෙර ප්‍රශ්නයක් අහලා නැහැ. ප්‍රශ්න අහන අයිතියක් නැති කරන්න දෙන්නේ. එක ප්‍රශ්නයකට චන්න ජයසුමන අමාත්‍යවරයා එදා පැහැදිලි පිළිතුරක් දුන්නා. එන්නත සම්බන්ධ ප්‍රශ්නේදී ඊයේ නාමල් රාජපක්ෂ ගරු මන්ත්‍රීතුමා මේ සභාව තුල පැහැදිලි පිළිතුරක් දුන්නා. ඒක රූපවාහිනියෙත් ඊයේ ප්‍රචාරය වුණා. නෑ. ඔබතුමාගෙන් මම ඉල්ලා හිටින්නේ සභාව හැල්ලුවට ලක් කිරීමේ එහෙම භාවිතා කරන්න එපා කියලා තමයි මට කියන්නේ. කොවිඩ් යටතේ ප්‍රශ්න ගණනාවක් තියෙනවා. අද රටේ තියෙන ප්‍රධානම ප්‍රශ්නේ මේක. පාර්ලිමේන්තුවේ කතා කරපුවාගෙන් භාගයට අඩි ප්‍රමාණයක් කොවිඩ් ගැන කතා කරා. ඒකෙන් මේ ප්‍රශ්නෙට උත්තර දුන්නා වෙන්නේ නැහැ කතානායකතුමා. කොවිඩ් ගැන අපිට හැමදාම වුණා ප්‍රශ්න කරන්න අයිතියක් තියෙනවා. ඔබතුමාට කියන්න බෑ ගිය සුබාඩ ආපු නිසා මේ සුබාඩ අහනවා කියලා. යුද්ධ කාලේ හැමදාම යුද්ධ ගැන ඇහුවා. මේ රටේ යම් කණ්ඩායමක් මේ වැක්සින් එක ගහගෙන ඉන්න නිසා මේ රටේ පොදු ජනතාවට වැක්සින් එක ගහන එක ගැන කතා කරන එක ඔබතුමාලා වැඩක් නැහැ කියලා තීන්දුව කරනවාද? Honorable Speaker has given the ruling. None of you can change that. පටු විදියට හැසිරෙන්න එපා. ඒ නියෝගය පිළිගන්න ඕන. ඒක තමයි සම්ප්‍රදාය පාර්ලිමේන්තුවේ. ඒක හැමදාම උදේට නැගිටලා වෙලාව නාස්ති කරනවා. කොවිඩ් එක ගැන කී පාරක් කතා කරනවා. සම්මාසන කවුද උපදෙස් දෙන්න කියලා අපිට පේනවා. මේ විපක්ෂ නායකයාගේ අයිතිය දෙන්න. මම තීන්දුවක් දීලා තියෙනවා. ඒ තීන්දුව වෙනස් කරන්නේ නැහැ. ප්‍රශ්නේ අහන්න තහනම්ද? වෙන දිනයක අහන්න පුළුවන්. පාස්කු ඉරුදින ත්‍රස්ත ප්‍රහාර මාලාවේ මහමොලකරු වන සහරාන් හෂීම් පිටුපස ඔහුව මෙහේ වූ බලවේගයක් සිටිය යුතු බව අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුව භාරව සිටි හිටපු ජ්‍යෙෂ්ඨ නියෝජ්‍ය පොලිස්පති රවී සෙනවිරත්න මහතා පවසනවා. කෙසේ වෙතත් පාස්කු කොමිසම හමුවේ ඊයේ සාක්ෂි ලබා දෙමින් ඔහු කියා සිටියේ මෙම ප්‍රහාරය එල්ල කළ කණ්ඩායමට IS සංවිධානය මූල්‍යාධාර හෝ අනුබල දුන් බවට සාක්ෂි හමු නො වූ බවයි. පාස්කු ප්‍රහාරය සිදුවන විට අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුව බහරව සිටි හිටපු ජ්‍යෙෂ්ඨ නියෝජ්‍ය පොලිස්පති රවී සෙනවිරත්න මහතා ඊයේ පළමුවරට පාස්කු කොමිසම හමුවේ සාක්ෂි ලබා දුන්නා. මෙහිදී රජයේ ජ්‍යෙෂ්ඨ අධිනීතිඥවරයා විමසුවේ සහරාන් හෂීම් සමග සමීප සම්බන්ධතාවයක් පැවැත් වූ වරින්තු නිකුත්වේ සිටි ආමි මොහිදින් නැමැත්තාව CID කණ්ඩායමක් මුණගැසුණු බවත් එම අවස්ථාවේ ඔහු වත්තනගොඩගෙන නොමැති බවත් ඔබ දැන සිටියාද යන්නයි. ඊට සාක්ෂිකරු පැවසුවේ ඔය කියන සිදුවීමේදී අදාළ නිලධාරීන් කණ්ඩායම පාසකුඩා ප්‍රදේශයට යන අවසර ගත්තේ මගෙන්. නමුත් ආමි මොහිදින් වගේ පුද්ගලෙකු හමු වූ බවක් මම දැනුවත් නැහැ. ලෙසයි. එහිදී කොමිසමේ සභාපති විනිසුරුවරයා ප්‍රශ්න කළේ හිටපු අමාත්‍ය හරින් ප්‍රනාන්දු මහතාගේ පියා පණිවිඩයක් දීලා තියෙනවා 21 පල්ලියන්න එපා කියලා. දැනට තොරතුරු අනුව වරින්තු නිකුත් වී සිටි ආමි මොහිදින් සොයා පාසකුඩා ගිය CID කණ්ඩායමේ සිටි පොලිස් සැරයන් නන්දලාල් ප්‍රහාරයට පෙර 20 වෙනිදා රාත්‍රී 8ට පමණ හරින් ප්‍රනාන්දු මහතාගේ පියාට කතා කරලා තියෙනවා. විය හැකි දේ වෙන්නේ හරින් ප්‍රනාන්දු මහතාගේ පියා යම් දෙයක් දැනගත්තේ පොලිස් සැරයන් නන්දලාල්ගෙන් වීම. නමුත් පොලිස් සැරයන් නන්දලාල් 21 ප්‍රහාරයක් වන බව දැනගත්තේ කෙසේද යන්නයි. ඊට සාක්ෂිකරු පැවසුවේ ස්වාමීනි ඔහු දැනගත්තු විදිහ මම දන්නේ නැහැ ලෙසයි. සාක්ෂිකාර සෙනවිරත්න මහතා වැඩිදුරටත් ප්‍රකාශ කර සිටියේ සහරාන් 2014 ඉඳලා ක්‍රියාත්මක වෙලා තියෙනවා. 2007 2018 වෙද්දී තමයි ප්‍රහාරයක් සිදු කළ යුතුයි කියන තැනට යොමු වෙලා තියෙන්නේ. සහරාන් විවිධ දේවල් වලට උත්සාහ කරලා තිබුණත් ඒවා සාර්ථක නොවුණු විටයි සාදික්ට කියලා තියෙන්නේ බුදු පිළිමයකට හෝ ගලකින් ගහන්න කියලා. එමෙන්ම දේශනවලදී සහරාන් හරි ප්‍රබලයි. මොකද දේශනවලදී බොහෝ අය පළමුව ඉඳලා තියෙන්නේ ඉස්ලාම් රාජ්‍යයක් වෙනුවෙන් සටන් පවතින විදෙස් රටකට ගිහින් සටන්කාමියෙක් වෙන්න. නමුත් සහරාන් දේශන පවත්වපුවාම ඔවුන් මරාගෙන
මැරෙන්න කැමැත්ත පළ කරලා තියෙනවා. 2019 මුලදී සහරාන් තව දරුවෙකු ලබා ගැනීමට ඔහුගේ බිරිඳව නාරි වෛද්‍යවරයෙකුට යොමු කරලා තියෙනවා. අපි නිලධාරීන් ඒ නාරි වෛද්‍යවරයා හරහාත් සහරාන් අත්අඩංගුවට ගන්න සැලසුම් කළා. කොහොම හරි මේ කරුණුත් එක්ක බලද්දී මේ පිරිස ප්‍රහාරයක් දියත් කරන්න පළමුව සැලසුම් කරලා තියෙන්නේ 2020 වෙද්දී. නමුත් අප්‍රේල් 1 වෙනි සතියේ සහරාන් තනි මතයට පැමිණ තිබුණා ඉක්මනින් ප්‍රහාරයක් සිදු කළ යුතුයි කියලා. කෙසේ හෝ ප්‍රහාරය අප්‍රේල් 21 සිදු කරනවා කියන තැනට අවිල්ලා තිබුණේ අප්‍රේල් 18 වගේ. මෙහිදී ජනාධිපති කොමිසමේ සභාපති විදුසුරුවරයා පැවසුවේ සහරාන් හෂිම්ගේ බිරිඳ මේ කොමිසම හමුවේ මීට පෙර ප්‍රකාශ කළා ඔවුන් 2019 මුලදී එහෙම දරුවෙකු බලාපොරොත්තු වෙන්නේ නැහැ කියලා. එමෙන්ම වෙනත් විමර්ශනාංශයක් සාක්ෂි දී තිබෙනවා මේ ප්‍රහාරය සැලසුම් කර තිබුණේ 2019 මාර්තු 27 වෙනිදා කියලා. ඒ ගැන ඔබේ මතය කුමක්ද යන්නයි. ඊට රවී සෙනවිරත්න මහතා කියා සිටියේ මෙම ප්‍රහාරයෙන් පස්සේ විශ්‍රාම යන්න කලින් මම මගේ විමර්ශන නිලධාරීන් එක් විශේෂ දිශාවකට යොමු කළා. ඒ තමයි සහරාන්ව මෙහෙයපු බලවේගය හඳුනගන්න. සහරාන්ට ඉහළින් කවුරුන් හෝ සිටිය යුතුයි. මම විශ්‍රාම යන අවස්ථාව වෙද්දී මෙම ප්‍රහාරය සම්බන්ධයෙන් සැකකරුවන් 96 දෙනෙක් පමණ අත්අඩංගුවට ගෙන තිබුණා. නමුත් ආරක්ෂිතයි කියන්න බෑ. සහරාන්ට ඉහළින් ඉඳගෙන සහරාන්ව මෙහෙයපු අය හඳුනගන්නකන්. තව දෙයක් සහරාන් හෂීම් ප්‍රමුඛ මේ කණ්ඩායමට IS සංවිධානයේ මූල්‍යාධාර හෝ අනුබල ලැබුණා කියලා විමර්ශනවලදී කිසිදු සාක්ෂියක් අනාවරණ වුණේ නැහැ. විමර්ශනවලදී අනාවරණ වුණු බැංකු ගිණුම් 41ක් අත්හිටවනු ලැබුවා. කෙසේ වෙතත් මේ සෑම ගිණුමක්ම ලංකාවේ ගිණුම් බවත් මෙම ප්‍රහාර මාලාවට මූලික වශයෙන්ම මුදල් යොදවා ඇත්තේ ඊබ්‍රහීම් සහෝදරින් යයි රවී සෙනවිරත්න මහතා ජනාධිපති කොමිසමට ප්‍රකාශ කළා. අපවත් වී වදාළ අතිපූජ්‍ය නාපානේ පේමසිරි නාහිමියන්ගේ ශ්‍රී දේහය පිළිබඳ ආදාහන පූජෝත්සවය පූර්ණ රාජ්‍ය අනුග්‍රහය සහිතව හෙට පස්වරුවේ සිදු කිරීමට නියමිතයි. මෙතර උන්වහන්සේගේ අපවත්වීමෙන් පුරප්පාඩු වූ ශ්‍රී ලංකා රාමඤ්ඤ මහානිකායේ මහානායක ධුරයට නායක ස්වාමින් වහන්සේ නමක් පත් කර ගැනීම හෙට පෙරවරුවේ සිදු කෙරෙනවා. කලක් රෝගාතුරව සිට පසුගියදා අපවත් වී වදාළ ශ්‍රී ලංකා රාමඤ්ඤ මහානිකායේ මහානායක අග්ගමහා පණ්ඩිත අතිපූජ්‍ය නාපානේ පේමසිරි නාහිමියන්ගේ ශ්‍රී දේහයට අවසන් ගෞරව දැක්වීමට බොහෝ පිරිසක් අදත් මහනුවර හුරිකඩුව ශ්‍රී විද්‍යාසාගර පිරිවෙන් මූල මහා විහාරයේ වෙත පැමිණියා. ඉතින් අපි කනගාටු වෙනවා ඒ උන්වහන්සේගේ පෙන් ඈත්වීම පිළිබඳව නිවන් සැප ලැබේවා කියා ප්‍රාර්ථනා කළා. උන්වහන්සේ නියෝජනය කරපු මේ රාමඤ්ඤ නිකාය තවත් ශක්තියට ඉදිරියට ගෙනියනවා. අගරදුගුරු අතියුතුම් මැල්කම් කාදිනල් රංජිත් හිමිපාණන්ද මහානායක හිමියන්ගේ ශ්‍රී දේහයට අද අවසන් ගෞරව දක්වනු ලැබුවා. උන්වහන්සේගේ අපවත්වීම රටටම ලොකු පාඩුවක්. මොකද උන්වහන්සේ ඉතාමත්ම නිහතමානී, නිර්හංකාර බෞද්ධ දර්ශනයේ තියෙන උතුම්ම ගතිගුණ පෙන්눔 කරපු භික්ෂුන් වහන්සේ නමක්. ප්‍රකාශ කරන්නටම ඕනේ උන්වහන්සේට නිවන් සුව ලැබෙන්න කියලා. මෙතර අතිපූජ්‍ය නාපානේ පේමසිරි නාහිමියන්ගේ අපවත්වීම හේතුවෙන් පුරප්පාඩු වූ ශ්‍රී ලංකා රාමඤ්ඤ මහානිකායේ මහානායක ධුරයට නායක ස්වාමින් වහන්සේ නමක් පත් කර ගැනීම හෙට පෙරවරුවේ සිදු කිරීමට නියමිතයි. අපේ නිකායේ කතිකාවතට අනුකූලව මහානායක මහින්පාණන් වහන්සේ නමක් අපවත් වීමෙන් පසු ඇතිවෙන පුරප්පාඩුව අපවත් වූ මහානායක මහින්පාණන් වහන්සේගේ ආජාන පූජෝත්සවය සිදු කරන දින පෙරවරුවේ පුරප්පාඩුව සම්පූර්ණ කිරීම සිද්ධ වෙනවා. ඒ අනුව ශ්‍රී ලංකා රාමඤ්ඤ මහානිකායේ කාර්ක සංඝ සභාව ඉරිදා පෙරවරු 8:30ට පල්ලේකැලේ මධ්‍යම පළාත් ශ්‍රවණාගාරයේදී කාර්ක සංඝ සභාව රැස් වෙනවා. පුරප්පාඩුව අතිපූජ්‍ය මහානායක ධුරයට නායක ස්වාමීන් වහන්සේ නමක් පත් කර ගැනීමේ කාර්ය සිදු කරනු ලබනවා. පවතින කොවිඩ් වසංගත තත්ත්වය හමුවේ මාතෘ භූමියට සෙත් පතා දින 21ක් පුරා අඛණ්ඩව කොළඹ නිදහස් චතුරස්‍ර පරිසරයේ පැවැත්වෙන සෙත් පිරිත් සජ්ජායනය සිව්වන දිනටත් අද පැවැත්වෙනවා. මේ සඳහා නිල මාධ්‍ය අනුග්‍රහය දක්වන්නේ දෙරණ මාධ්‍ය ජාලයයි. ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මහතාගේ උපදෙස් පරිදි ආරක්ෂක අමාත්‍යාංශයේ මෙහෙයවීමෙන් ත්‍රිවිධ හමුදාව සහ ශ්‍රී ලංකා පොලිසියේ සංවිධායකත්වයෙන් මෙම පිරිත් සජ්ජායනා පුණ්‍යෝත්සවය පසුගිය 18 වනදා ආරම්භ කළා. දින 21ක් පුරා අඛණ්ඩව මෙම පිරිත් සජ්ජායනය සිදු කිරීමට නියමිත අතර රතන සූත්‍ර සජ්ජායනා කරනු ලබන්නේ ශ්‍රී කල්යාණී යෝගාශ්‍රම සංස්ථාවේ අතිපූජනීය මහා සංඝරත්නය විසින්. දින 21ක් පුරා පැවැත්වෙන පිරිත් දේශනාවේ බරපැන දායකත්වය LOLC සමූහ ව්‍යාපාරයේ විසින් දරනු ලබන අතර නිල මාධ්‍ය අනුග්‍රහකත්වය දක්වන්නේ දෙරණ මාධ්‍ය ජාලයයි. මධ්‍යහන පුවත් විකාශය නිමාවට පත් වෙනවා. සුබ දවසක්.